Realme C53 4G budget smartphone එකත් එක්ක xiaomi redmi 13C 4G device එක ප්‍රධාන කරුණු වශයෙන් කතා කරනවා Realme C53 smartphone එක පිළිබඳව. Redmi 13C smartphone එක SoC එකත් එක්ක සඳහන් කරන මොන වගේ performance එකක් ඔයාට Realme C53 device එකත් එක්ක දක්වනවද කියන එක පිළිබඳව මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිසයින් එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා කැමරා ඩිසයින් එක. ඉතින් ඔයාලට ට්‍රිපල් කැමරා සෙටප් එකක් වගේ තමයි බලා ගන්න හම්බ වෙන්නේ. නමුත් ඔයාලට ඩුවල් කැමරා සෙටප් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ ඩිසයින් එක පැත්තෙන් හඳුන්වද්දී අපිට හම්බ වෙන්නේ මේ ඩිවයිස් එකට මැට් ෆිනික් fingerprint ඇලෙන්නේ නැති බෑග් ඩිසයින් එකක් තමයි හම්බ වෙන්නේ. එතකොට මේක හඳුන්වන්නේ ඔයාලට අල්ට්‍රා ස්ලිම් shiny champion design කියන නමින් තමයි ඉතින් ඔයාලට මේ ඩිසයින් එක හඳුන්වා දීලා තියෙන්නේ. glass finishing shape එකට හුරු ඩිසයින් එකක් විදිහට ඔයාලට plastic bag design එකක් තමයි plastic frame එකක් සහිතව ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. අපි කෙටියෙන්ම කතා කරමු ප්‍රධාන විදියට සහ ස්මාර්ට්ෆෝන් එකේ බර. මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ ග්‍රෑම් 182ක වගේ උත්ත බරකින් සමන්විතව එන අල්ට්‍රා ස්ලිම් ෆ්‍රේම් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. මිලිමීටර් 7.5ක වගේ එන ස්ලිම් බෑග් ඩිසයින් එකක්, ස්ලිම් ෆ්‍රේම් එකක් තමයි ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. හීනිම ෆ්‍රේම් එකකින් සහිතව බොක්ස් ෂේප් එකට හුරු ඩිසයින් එකක් තමයි ඉතින් ඔයාලට එහෙම නැත්නම් ප්ලැට් ගටකින් තියෙන ඩිසයින් එකක් කිව්වොත් හරි කියන්න පුළුවන්කම තියෙන තත්ත්වයක ස්මාර්ට්ෆෝන් එකක් තමයි මේක. ඩිවයිස් එකේ SIM එක ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා ඩෙඩිකේටඩ් ස්ලොට් එකක්, SD කාඩ් එකක් සහිතව SIM දෙකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට එකවරම. ඒ වගේම තමයි අපිට ඩිවයිස් එකේ සිංගල් ස්පීකර් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. හෙඩ්ෆෝන් ජැක් එකතු වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. සහ ඩිස්ප්ලේ එක අපිට ඩිස්ප්ලේ එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා ඉන්ෆිනිටි U කටවුට් එකට හුරු නෝන්ච් එකක් තමයි සෙල්ෆි නෝන්ච් එක ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. සහ මිනි කැප්සූල් එක ඔයාගේ ෆෝන් එක charge කරද්දී ඔයාලට මෙන්න මේ ඉන්ෆිනිටි U කටවුට් එකෙන් තියෙන ඩ්‍රොප් නෝන්ච් එකෙන් ඔයාලට ලස්සන ඇනිමේෂන් එකක් සහිතව අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා මෙන්න මේ විදිහට. සාමාන්‍ය අපිට Apple ලගේ තියෙන ඩයිනමික් පෝට් එකක් වගේ ඔයාලට අන්න ඒ විදිහට තමයි ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකෙත් බලා ගන්න හම්බ වෙන්නේ. ලස්සනව charge කරද්දී වගේ ෆෝන් එකේ ලස්සන ඇනිමේෂන් සහිතව ඩ්‍රොප් නෝන්ච් එකෙන්. එතකොට ඩිවයිස් එකේ සයිස් එක සහ ක්වොලිටි ඔයාලට හම්බ වෙනවා අඟල් 6.74 ඉන්චස් IPS LCD පැනල් එකක් තමයි ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට Redmi 13C එකකට ඉතින් අපිට IPS LCD පැනල් එකක් තමයි ඉතින් අන්න ඒ ඩිවයිස් එකකට අපිට ලබා දීලා තියෙන්නේ. ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එක ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ ඔටෝ රිෆ්‍රෙෂ් රේට් එකක්. ඔටෝ 90 Hz වලින් සපෝට් කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඒ කියන්නේ 90 Hz සපෝට් කරන ඇප් භාවිතා කරනවා නම් අන්න එතකොට ඔයාලට ඒකට අදාළව රිෆ්‍රෙෂ් රේට් එක ඔයාලට ඔටෝ විදිහට තමයි මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ලැබෙන්නේ. සහ ටච් සාම්නි රේට් එක ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ 180 Hz වලින් සපෝට් කරන ටච් සාම්නි රේට් එකක් විදියට. බ්‍රයිට්නස් ලෙවල් එක හම්බ වෙනවා ඔයාලට නිස් 560ක වගේ එන බ්‍රයිට්නස් ෆොල්ඩියක් තමයි ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට ඩිවයිස් එකේ ස්ක්‍රීන් ටු බෝඩි රේෂියෝ එක ඔයාලට 85.5ක වගේ එන ස්ක්‍රීන් ටු බෝඩි රේෂියෝ එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. පික්සල් රෙසලූෂන් ඉතින් ඔයාලට හොඳ තත්ත්වයක රෙසලූෂන් එකක් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් 1080 2400 කියන පික්සල් රේන්ජ් එකකින් සමන්විතව එන අඟලකට පික්සල් 390ක වගේ එන PPI ඩෙන්සිටි එකක් තමයි ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් ඩිස්ප්ලේ එක ගැන ඔයාලට කෙටියෙන් සඳහන් කරොත් ඔයාලට හොඳ තත්ත්වයක ඩිස්ප්ලේ ක්වොලිටි එකක් ඔයාලට හොඳ තත්ත්වයක ඩිස්ප්ලේ ඩීටේල් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට ප්‍රයිස් එකත් එක්ක හොඳ ඩිස්ප්ලේ ක්වොලිටි එකක් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. සහ හොඳ බ්‍රයිට්නස් ක්වොලිටි එකකින් සහිත හොඳ පික්සල් රෙසලූෂන් එකක් ඔයාලට මේ ඩිවයිස් එකට ලැබෙන අතර සහ ඩිස්ප්ලේ ක්වොලිටි පැත්තෙන් ඔයාලට හොඳ තත්ත්වයක ඩිස්ප්ලේ ක්වොලිටි එකක් ඔයාලට YouTube වීඩියෝ එකක් බලන්න උනත් ඉතින් ඔයාලට ෆිල්ම් එකක් බලද්දී උනත් හොඳ ඩීටේල් මට්ටමක ගන්න පුළුවන්කම තියෙන විදිහට IPS පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. අර ඩාර්ක් එක තරම් එහෙම නැත්නම් සුපර් AMOLED තරම් ඉතින් ඔයාලට ලොකු ඩාර්ක් එකක් ඔයාලට ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ IPS නිසා. නමුත් අපිට ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක හොඳ තත්ත්වයක තියෙන ඩිස්ප්ලේ ටෙක්නොලොජි එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. සහ කලර් ඩෙප්ත් එක ඔයාලට 16 මිලියන් වලින් තමයි මේ ඩිවයිස් එකට ලැබිලා තියෙන්නේ. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් RAM එක ROM එක වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා 6GB සහ ගොඩක් දුරට වාට 8GB RAM එකකුත් අපිට ලැබෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ROM එක වාට 128GB සහ 256 වලින් අපිට තියෙනවා කියලා ඉතින් අපිට Realme ලා සඳහන් කරලා තියෙන විදිහට ගොඩක් දුරට වාට 128GB එක ගන්න පුළුවන්කම තියෙන විදිහට
ඊට අමතරව RAM plus extend කරගන්න පුළුවන්කම තියෙනවා virtual RAM එක වශයෙන් වාට 6GB දක්වා virtual RAM එකක් වාට මේ device එකට ලැබෙන අතර OS එක හම්බ වෙනවා device එකට Android 13 base support කරන විදිහට Realme UI T version එකෙන් වගේ දේවල් විදිහට ඔයා වීඩියෝ බලද්දී software features change එකකින් සහිතව අනිවාර්යෙන්ම සහ SoC එක SoC එක පැත්තෙන් සඳහන් කරද්දී අපිට හම්බ වෙනවා Realme SoC Tiger T612 12 nanometers වලින් support කරන chipset එක තමයි processor එක තමයි smartphone එකට ලැබෙන්නේ. එතකොට Redmi 13C smartphone එකට හම්බ වෙනවා MediaTek Helio G85 12 nanometers වලින් support කරන processor එක තමයි ඉතින් ඔයාට අන්න ඒ device එකට හම්බ වෙන්නේ. සහ max clock speed එක ඔයාට megahertz 1800 වගේ අගයක් තමයි ඔයාට මේ smartphone එකට ලැබෙන්නේ. එතකොට graphic පැත්තෙන් graphic processing unit එක පැත්තෙන් අපිට Mali G57 කියන graphic version එකකින් සමාන්විතව එතකොට මේ ස්මාර්ට්ෆෝන් එකත් එක්ක ඔයාට Xiaomi Redmi 13C ස්මාර්ට්ෆෝන් එක සංසන්දනය කරද්දී අපිට මෙන්න මේ වගේ රේටින් එකක් තමයි ඔයාට ස්පෙක්ස් පැත්තෙන් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ chipset දෙකත් එක්ක සංසන්දනය කරද්දී. එතකොට මගේ යාළුවෝ ඩිස්ප්ලේ එක ගැන සඳහන් කරද්දී ඔයාට වැඩිම රේටින් එකක් හම්බ වෙනවා Realme C53 device එකට. මොකද Redmi 13C ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ 720ක වගේ එන pixel resolution එකක්. එතකොට ඔයාට 1080 වගේ quality එකක් හම්බ වෙනවා මෙන්න මේ C53 device එකට සහ refresh rate එක 90Hz. ඉතින් ඔයාලට අර device එකට 90Hz තමයි support කරන්නේ. ඊට අමතරව brightness quality පැත්තෙන් උනාත් ඉතින් ඔයාලට මේ display එක ඉදිරියෙන්ම තියෙනවා හොඳ quality එකක්, හොඳ sharpness බවක් ඉතින් ඔයාලට Realme C53 device එකට හම්බ වෙනවා. Redmi 13C එකත් එක්ක සාපේක්ෂව අනුමාන කරද්දී ඒක නිසා ඉතින් ඔයාලට වැඩි rating එකක් හම්බ වෙනවා මෙන්න මේ Realme C53 device එකේ තියෙන chipset එකත් එක්ක එන display එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට ඔයාලට උපරිම තේරෙන විදිහට තමයි කෙටියෙන්ම කතා කරන්නේ. එතකොට වැඩිම detail එකක් හම්බ වෙනවා Realme C53 device එකේ තියෙන display එකට. සහ camera setup එක පැත්තෙන් සඳහන් කරද්දී camera detail එකෙන්, camera image quality පැත්තෙන්, camera video quality පැත්තෙන් අපිට හම්බ වෙනවා Redmi 13C smartphone එක තමයි Realme C53 device එකත් එක්ක සාපේක්ෂව වැඩි රේටින් එකක් වාට අන්න ඒ device එකට හම්බ වෙනවා මේ smartphone එකත් එක්ක සංසන්දනය කරද්දී වැඩි image quality එකක් හම්බ වෙනවා, වැඩි video quality එකක් හම්බ වෙනවා Redmi 13C smartphone එකට. ඊට අමතරව performance ඉතින් අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. performance පැත්තෙන් කතා කරද්දී අපිට නිතරම app භාවිතා කරද්දී multitasking භාවිතා කරද්දී වැඩිම system භාවිතා කරද්දී වාට වැඩිම speed එකක් හම්බ වෙනවා මෙන්න මේ Realme C53 smartphone එකට එන chipset එකෙන් වාට වැඩි speed එකක් වාට මේ device එකට ලැබෙන අතර Redmi 13C එකත් එක්ක සාපේක්ෂව වැඩි performance එකක් වාට මේ smartphone එකෙන් ඉක්මනින් app භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට ඉක්මනින් speed එකක් වාට මේ smartphone එකට ලැබෙනවා Redmi 13C smartphone එකත් එක්ක බලද්දී. ඊට අමතරව gaming performance පැත්තෙන් උනත් ඉතින් වාට Realme C53 device එක තමයි ඉතින් වාට Redmi 13C එකත් එක්ක සාපේක්ෂව වාට වැඩි rating එකක් හම්බ වෙනවා මේ smartphone එකට. එතකොට gaming පැත්තෙන් සඳහන් කරද්දී වාට වැඩිම score එකක් හම්බ වෙනවා මෙන්න මේ Realme C53 device එකට. ඒතකොට ඔයා gaming පැත්තෙන් බලනවා නම් අනිවාර්යෙන් ඔයාට මේ device එක ඔයාට compare කරගන්න පුළුවන්කම තියෙන විදිහට සහ battery capacity එක ඉතින් ඔයාට වැඩි score එකක් හම්බ වෙනවා මෙන්න මේ Realme C53 device එකට. ඒකට හේතුව තමයි smartphone දෙකම හම්බ වෙනවා එකම battery use experience එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට. ඊට අමතරව වැඩිම charging speed එකක් හම්බ වෙන්නේ Realme C53 device එකට. එතකොට ඔයාලට වැඩිම use experience එකක් සහ වැඩිම speed එකක් හම්බ වෙන්නේ Realme C53 device එකට. Redmi 13C smartphone එකත් එක්ක අපිට අනුමාන කරද්දී සහ connectivity, data speed එක, data transmission පැත්තෙන් ඔයාලට connection speed එක පැත්තෙන් ඔයාලට වැඩිම speed එකක් හම්බ වෙනවා Redmi 13C smartphone එකට Realme C53 device එකත් එක්ක සාපේක්ෂව බලද්දී. ඉතින් ඔයාලට මෙතනිමුත් අදහසක් ගන්න පුළුවන්කම තියෙන විදිහට Antutu benchmark පැත්තෙන් අපිට වැඩිම score එකක් හම්බ වෙන්නේ මෙන්න මේ device එකට නේද කියන එක පිළිබඳව single core සහ multi core score එකේ සහ ඉතින් ඔයාලට Antutu benchmark පැත්තෙන් වැඩිම rating score එකක් හම්බ වෙන්නේ මෙන්න මේ Realme C53 device එකේ තියෙන chipset එකට නේද කියන එක පිළිබඳව ඔයාලට මෙතනින් යම් තාදුරට idea එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට camera setup එක megapixel 50ක aperture එක f1.8 වලින් wide lens එකක් OIS පහසුකම් වගේ දේවල් හම්බ වෙන්නේ නැහැ. EIS පහසුකම් හම්බ වෙන්නේ නැහැ. 0.3 megapixel depth lens එකක් තමයි ඉතින් ඔයාලට මේ smartphone එකට ලැබෙන්නේ. triple වගේ තිබ්බට dual තමයි හම්බ වෙන්නේ සහ flashlight එක සාමාන්‍ය quality එකෙන් සහිතව. එතකොට අපිට එන features පැත්තෙන් කතා කරද්දී ඔයාලට මේ වගේ features කීපයක් ඔයාලට average මට්ටමට අදහසක් ගන්න පුළුවන්කම තියෙන විදිහට auto focus පහසුකම හම්බ වෙනවා, portrait mode එක හම්බ වෙනවා, night mode එක, pro mode එක හම්b වෙනවා, AI scene detection පහසුකම හම්බ වෙනවා, panorama පහසුකම හම්බ වෙනවා, continuous and shooting mode එක හම්බ වෙනවා. එතකොට face detection පහසුකම, HDR පහසුකම, ISO settings සහ scene mode එක හම්බ වෙනවා, time lapse සහ touch focus සහ ඉතින් ඔයාලට wide balance settings වගේ features ඉතින් ඔයාලට මේ smartphone එකට ලැබෙනවා. video recording පහසුකම ඔයාලට 1080p 30fps දක්වා video quality එකක් ඔයාලට smartphone එකට ලැබෙන අතර
සෙල්ෆි කැමරාව යාට හම්බ වෙන්නේ මෙගාපික්සල් 8ක aperture f2.0 wide වලින් lens එකක් සහ wide lens එකක් සහ එතකොට selfie video පැත්තෙන් වාට 720p 30fps දක්වා වීඩියෝ පහසුවමකින් සමන්විතව සාමාන්‍ය quality එකක් ඉතින් වාට මේ device එකෙන් අපේ chipset එකත් එක්ක වාට තේරෙන්නේ නැති මොන quality එකද එහෙම නැත්නම් මොන smartphone එකද quality වැඩියෙන්ම තියෙන්නේ කියන එක පිළිබඳව මේ smartphone එකට NFC support කරන්නේ නැති විදිහට device එකේ sensor වාට side mounted fingerprint scan එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. එතකොට accelerometer එක හම්බ වෙනවා, gyroscope හම්බ වෙනවා, proximity හම්බ වෙනවා, compass sensors හම්බ වෙනවා, device එකේ battery capacity හම්බ වෙනවා. මිලියම්පියර් 5000 battery capacity එකකින් සමන්විතව. එතකොට charging speed එක වාට 33 watt fast charging තමයි මේ smartphone එකට ලැබෙන්නේ. full charging time එක වාට පැයයි විනාඩි 10ක් වගේ යනවා මේ smartphone එක full charging time එක විදියට. ඉතින් මම හිතනවා යම් කිසි අයිඩියාවක් ගන්න ඇති මේ ස්මාර්ට්ෆෝන් දෙකත් එක්ක Redmi 13C ස්මාර්ට්ෆෝන් එකත් එක්ක Realme C53 ස්මාර්ට්ෆෝන් එක මොන වගේ performance එකක් ඔයාලට දක්වනවද කියන එක පිළිබඳව ස්මාර්ට්ෆෝන් එකේ price එක පහල comment box එකෙන් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන විදිහට ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම price එක change වෙන සහිතව තියෙන නිසා තමයි price එක දැනුවත් කරන්න විදිහක් නැත්තේ. ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. මේ වගේම තවත් සුපිරිම phone review එකකින් ඉතින් ඔක්කොම මුස්සන්නයි දී වීටයි පරිස්සමෙන්ම ඉන්න